சபாநாயகர் அவர்களே, சுவசரிய நோயாளர் காவுவண்டி சேவையானது மக்களுக்கு நல்ல சேவை செய்கின்றது. அதுக்கு முதல்ல நன்றி. ஆனால் என்ன பிரச்சனைன்னு சொன்னால், இந்த கால் சென்டர்களில் நாங்கள் மக்கள் கால் பண்ணுற பொழுது அங்கே பொருத்தமான தமிழ் பேசுகின்ற ஊழியர்கள் காணப்படாதால் நோயாளர்கள் பல இடங்களில் சிக்கலடைகின்றார்கள். இந்த நோய் தொடர்பான விவரங்களையும் அறிய முடியாமல் இருக்கின்றது. அதே போன்று இந்த சேவைக்கு புதிதாக வேலைவாய்ப்பு செல்லுகின்ற பொழுது அல்லது ப்ரொமோஷன் செல்லுகின்ற பொழுது அந்த அந்த பேனலில் தமிழ் ஆக்கள் காணாமல் இருக்கிறபடியாலே அந்த சேவைக்கு செல்லுகின்ற பட்டதாரிகள் அல்லது அபேட்சவர்கள் பாரிய சவால்களை நோக்குகின்றார்கள். எனவே இது சம்பந்தமாக தமிழ் பேசுகின்றவர்கள் எண்ணிக்கையை அதிகரிக்க வேண்டும் என்று இந்த இடத்துல கேட்டுக்கொண்டு அது சம்பந்தமாக அமைச்சர் எடுப்பாரா என்று நான் கேட்டுக்கொள்கின்றேன். ගරු අමාත්‍යතුමා. කතානායකතුමනි, බොහොම ස්තුතියි ඔබගේ ප්‍රශ්නයට. ඇත්තටම මේ දාන මැනුව සුවසැර ගිරත සේවාවට අදාළව කටයුතු කරන කාර්ය මණ්ඩලය සම්බන්ධයෙන් ප්‍රශ්න කීපයක් පැන නගලා තිබුණා. විශේෂයෙන් ඔවුන්ගේ වසර කීපයක් පුරා වැටුප් ඉහළ නොනැංවීම සම්බන්ධයෙන් සහ තවත් අවශ්‍ය කරන පහසුකම් සම්බන්ධයෙන් ගිය වසරේදීම මුදල් අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කරලා අපි ඒකකතාවයන්ට ඇවිල්ලා ඒ වැටුප් වැඩි කිරීම ලබා දීලා තිබෙනවා. ඒ වගේම අත් අපි පිළිගන්න එක ප්‍රොමෝෂන් ස්කීම් එකක් අවශ්‍යයි. සහ මේකේ තිබෙන්නේ අතරම මේකට අවශ්‍ය කරන කාර්ය මණ්ඩලය බඳවා ගැනීමේදී පැමිණෙන ප්‍රමාණය අඩුයි සහ ට්‍රේනින් එකෙන් පස්සේ සමහර අය මේකේ තියෙන ඒ ට්‍රේනින් එක හොඳකම නිසාම සර්ටිෆිකේට් එක අරගෙන වෙන රැකියාවලට යනවා. ඒ නිසාම තමයි අපිට මේ සමහර ගිලනත ප්‍රමාණයක් උතුරු නැගෙනහිර ප්‍රදේශයේ නෙමෙයි සමහර තැන්වල අපි දැන් 332ක් දිව්වට ඒකට අවශ්‍ය කරන කාර්ය මණ්ඩල ප්‍රමාණවත් නැති වෙන්නේ. ඒකට වැඩ පිළිලක්